හායි ගයිස්, ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් අහපු දෙයක් තමයි කිසිම ආයෝජනයක් නැතුව ඔන්ලයින් වැඩ කරලා ලංකාවේ බැංකු ගිණුමට ගෙන්න ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද කියලා. අද මම අරන් ආවේ ඒ වගේ අවුරුදු ගාණක් ඉඳන් ලෝකෙම විශ්වාස කරන සයිට් එකක් ගැන. මේකේ පොඩි පොඩි ටාස්ක් වගේ දේවල් කරලා ඔයාට මහන්සි වුණොත් මේකේ විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඉතින් මේක කියන්න ඕන මුලින්ම මේක මම එඩියුකේෂනල් පර්පස් ඔන්ලි කරන්නේ. මේක ඔයාලට බල කිරීමක් නෙමෙයි. ඔයාලා කැමති නම් කරන්න පුළුවන්, අකමැති නම් නොකර ඉන්න පුළුවන්. මොකද මට ෆයිනෑන්ෂියල් ඇඩ්වයිස් දෙන්න බෑ. කැමති නම් කරන්න, අකමැති නම් නොකර ඉන්න පුළුවන්. ඉතින් මේක මට එඩියුකේෂනල් ඔන්ලි කන්ටෙන්ට් එකක් විදිහට තමයි මම මේක YouTube එකට අප්ලෝඩ් කරන්නේ. මොකද මෙහෙම කියන්නේ දැන් YouTube community guideline තියෙන හින්දා. ඉතින් ඒක හොඳට මතක තියාගන්න, කාටවත් බල කිරීමක් නෑ, කැමති අයට කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න එපා. මේකේ පොඩි හරි තැනක් තිබ්බොත් ඔයාලට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක හින්දා වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉතින් ඔයා අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා සෙට් වෙන්න, like එකක් දාන්න, කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාන්න. ඉතින් එහෙනම් යමු අද ගෙන ආපු වීඩියෝ එකට. මොකක්ද මේ පොඩි පොඩි ටාස්ක් කරලා ඔන්ලයින් සල්ලි හොයන වැඩේ කියලා බලන්න. ඉතින් ඔයා මේ සයිට් එකට sign up වෙන්න ySense කියලා Google එකේ සර්ච් කරගන්න. ඉතින් ඔයා ySense කියලා Google එකේ සර්ච් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ පළවෙනි ලින්ක් එකක් එනවා. ඉතින් ලින්ක් දාන්න බෑ මට ඩිස්ක්‍රිප්ෂන් එකේ මම කමෙන්ට් එකේ පින් කරලා තියන්නම්. හොඳම දේ තමයි ඔයා ySense කියලා Google එකේ ටයිප් කරලා ඔයාට පුළුවන් මේ සයිට් එකට යන්න. ඉතින් මුලින්ම එනවා sign up කියලා බටන් එකක්. අන්න ඒ බටන් එක ක්ලික් කරගන්න. sign in කියලා තියෙන sign up නෙමෙයි sign in තියෙන්නේ. ඉතින් sign in ගිහිල්ලා ඔයා කැමති ඔයා ඉන්න දැන් Google එකේ ඉන්න Gmail එක සහ කැමති පාස්වර්ඩ් එකක් දීලා මේකට sign up වෙන්න පුළුවන්. sign up වෙනකොට මෙන්න මේ වගේ ඔයාට මෙන්න මේ විදිහට එනවා ෆස්ට් නේම් එක දාන්න. ඉතින් මගේ channel එකේ අනිත් channel එකේ නේම් එක දානවා මම. ඊට පස්සේ මෙතන දානවා මං යූසර් නේම් එකක් දානවා. ඉතින් channel එකේ නේම් එකම දානවා මම මෙතෙන්ට. ඊට පස්සේ කම්ප්ලීට් කියලා මෙතෙන්ට එනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ සයිට් එකට මං ලොගින් වෙනවා. ලොගින් වුණාට පස්සේ ඊමේල් එක කන්ෆර්ම් කරන්න කියනවා. ඉතින් මං Gmail එකට යනවා. Gmail එකට Gmail inbox එකට යනවා මම. ඉන්බොක්ස් එකට ගියාට පස්සේ ඔයාට පළවෙනියට ඒ මැසේජ් එකක් ySense එකෙන්. ඉතින් අන්න ඒ ක්ලික් කරලා මෙන්න මෙතන ඇක්ටිවේට් ඇකවුන්ට් කියන එක ක්ලික් කරගන්න නිල් පාට බටන් එක. අන්න ඒ ක්ලික් කරගත්තට පස්සේ ඔයාට සයිට් එකට එනවා. සයිට් එකට ආවට පස්සේ උඩම තියෙනවා පළවෙනි සර්වේ එක. ඉතින් මං ඒ සර්වේ එක ක්ලික් කරගන්නවා. අන්ලොක් කියලා තියෙනවා. අන්න ඒ ක්ලික් කරගත්තට පස්සේ මේ වගේ ප්‍රශ්න අහනවා මගේ. ඉතින් අන්න ඒ ප්‍රශ්න වලට ඔයා නිවැරදි පිළිතුර ලබා දෙන්න. ඒ කියන්නේ එදිනෙදා ප්‍රශ්න වගේ දේවල් අහන්න. ඉතින් ඔයා ඒ කැමති දේවල් මෙතෙන්ට මේ දාන්න පුළුවන්. ඔයා වැඩ කරන දේවල්, ඔයාට වයස කීයද, අන්න ඒ වගේ දේවල් අහන්න ඔයාට ලේසියෙන් මේ ටික ෆිල් කරගන්න පුළුවන්. ඉතින් මං ඒ ටික මෙන්න මේ විදිහට ෆිල් කරගන්නවා. මේ ඔයාට කියවලා බලලා ලේසියෙන්ම කරගන්න පුළුවන්. ආයි මෙතන මම කියලා දෙන්න දෙයක් නෑ ඔයාට මේ ප්‍රශ්න කරන්න කොහොමද කියලා. ඉතින් මට මෙන්න මෙතන congratulation you earned 0.05ක් ඩොලර් ප්‍රමාණයක් මට මෙතන earn වෙලා මේ සර්වේ එක කරාට පස්සේ. ඉතින් මං තව සර්වේ එකක් ක්ලික් කරගන්නවා. ඉතින් ඒ සර්වේ එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඉතින් මේ ටික කරගන්න තියෙන ඔයාට මේ ඔයාගේ නම, වයස, ඒ වගේ දේවල් අහන්නේ. නම නම් අහන්නේ නෑ. මෙතන ඔයාගේ වයස, උපන් දිනේ, මොනවද කරන්නේ, ජොබ් එක මොකද්ද, ඒ වගේ දේවල් තමයි අහන්නේ මේකේ. ඉතින් මෙතන ඔෆර්ස් වලට ගියාට පස්ේ ටොරොක්ස් තියෙනවා. ඉතින් ටොරොක්ස් වලට ගියාට පස්සේ ඔයාට ගේම් ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් මේක PC එකෙන් කරනවට වඩා ඔයාට Apple Android phone එකක් තියෙනවා නම් ඔයාලට ලේසියෙන් මේ ගේම්ස් ප්ලේ කරගන්න පුළුවන්. මේ ගේම්ස් වලින් ඔයාට නිකම්ම කොයින් ගෙවනවා. ඉතින් ඒ කොයින් ඔයාට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් මෙතන ප්ලේ කියන එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඉන්නේ ගේම්ස්. ඉතින් මේ ගේම්ස් අර සර්වේස් කියන ඒවා ඔයාට කරලා ලේසියෙන්ම මේකෙන් earn කරගන්න පුළුවන්. ඉතින් කැමති නම් මේ වැඩ ටික කරලා ගන්න ඔයා. ඉතින් iPhone Android වල දෙකටම සපෝට් කරනවා මේක. ඊට පස්සේ අපි ඇෆිලියේට් වලට යනවා. ඇෆිලියේට් වලට ගියාට පස්සේ මෙතන ලින්ක් එකක් තියෙනවා. මේ ලින්ක් එක ඉන්වයිට් කරලා ඔයාට සයින් අප් කමිෂන් එක, ඇක්ටිව් කමිෂන් ඒ වගේ දේවල් 10% සයින් අප් වෙනකොටම කවුරු හරි ඔයාට කමිෂන් එකක් හම්බ වෙනවා. ඉතින් මේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරලත් ඔයාට මේක earn කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාට ලේසියෙන්ම earn කරගන්න පුළුවන්. ඔයාට ලොකු ෆලෝ බේස් එකක් ඉන්නවා නම් රෙෆරල් ලින්ක් එක ෂෙයා කරගත්තොත් ඔයාට ලේසියෙන්ම මේක earn කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන රෙෆරල් ලින්ක් ෂෙයා කරන්න යන්නේ නෑ. මම මේ වීඩියෝ එකේ කන්ටෙන්ට් එකට අදාළ දෙයක් තමයි මම මේ කතා කරන්නේ. මොකද මට මේකේ 100%ක් ඔයාට මේක කරන්න කියලා කියන්න බෑ. මම මේ කරන්නේ රිවිව් එකක්. ඒක හොඳට මතක තියාගන්න. දැන් ඉතින් ඔයාලා මෙච්චර වෙලා බලන් ඉඳී මේ වීඩියෝ එක කොහොමද මේකේ විත්ඩ්‍රෝ එකක් ගන්න කියලානේ. සල්ලි බැංකුවට ගන්නෙ කොහොමද කියලා ඔයාලා දැන් බලනවා ඇති. ySense එකෙන් අපිට පුළුවන් අපේ සල්ලි පේනියර් හා PayPal ගිණුමට විත්ඩ්‍රෝ කරන්න. ඉතින් ඔයාලා දන්නවා පේනියර් එකෙන් ලංකාවේ ඕනම බැංකුවකට එක ක්ලික් එකකින් සල්ලි ගන්න පුළුවන් කියලා. මේක තමයි අපේ ලංකාවේ බැංකු ගිණුමට සල්ලි ගේන්න තියෙන ආරක්ෂිතම සහ නිවැරදිම ක්‍රමය. පේනියර් එකක් නැත්තම් ඔයා අනිවාර්යෙන් පේනියර් ඇකවුන්ට් එකක් හදාගන්න. එතකොට ඔයාට මෙතන මේ පේනියර් නැත්තම් ඔයාට PayPal ගිණුමෙන් ඔයාට ලේසියෙන්ම ගන්න පුළුවන්. PayPal එක හරහා පේනියර් එක හරහත් ඔයාට ලේසියෙන්ම මේකේ බැංකුවට ගන්න පුළුවන්. ඉතින් එච්චරයි මේ වීඩියෝ එකේදී කතා කරන්න තියෙන්නේ. ඉතින් මට ෆෝරම් එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන විත්ඩ්‍රෝ ගත්තු අය. මෙතන විත්ඩ්‍රෝ ගත්තු අය ඉන්නවා. මේ ඉන්න ඔයාට බලා ගන්න පුළුවන් විත්ඩ්‍රෝ ගත්තු අය නැති. ඒ කියන්නේ මෙතන ඉන්ෆර්මේෂන් වගේ දේවල් තමයි ටිකක් තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන මෝ කෙනෙක් ගිහිල්ලා මයි බෝනස් එකට යනවා. මයි බෝනස් එකට ගියාට පස්සේ ඔයාට රෙෆරල් ලින්ක් එකේ ලින්ක් එකෙන් ආවොත් තමයි ඔයාට බෝනස් එකක් එකතු වෙන්නේ. ඉතින් ඒක හොඳට මතක තියාගන්න. ඉතින් එච්චරයි මේ වීඩියෝ එකේදී කතා කරන්න තියෙන්නේ.. මම කිව්වේ ඔයාලට කැමති නම් මේක කරන්න පුළුවන්, අකමැති නම් නොකර ඉන්න පුළුවන්. ඉතින් මම මේ දිගින් දිගටම මතක් කරන්නේ මේක ෆයිනෑන්ෂියල් ඇඩ්වයිස් දෙන්න බෑ මට. ඉතින් එච්චරයි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් එහෙනම් තවත් අලුත් බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ගුඩ් බයි..